ඔයාලව සාදරයෙන් පිළිගන්නවා රියු කසු YouTube channel එකට. ඉතින් අද ගෙනාවේ මාෂල් යුනිවර්සිටි සීසන් 1 එකේ 7 වෙනි එපිසෝඩ් එක. ඉතින් මට සතියක් විතර වීඩියෝ දාන්න බැරි වුණා. ඉතින් ආයෙ නම් එහෙම කරන්න තියන්නේ නැහැ. ඔයාලට මාෂල් යුනිවර්සිටි එකේ ෆයිට් සීන් බලන්න ඕන නම් Telegram group එකේ channel එකේ link එක දාලා තියන්නම්. ඔයාලට ඒකට join වෙලා මේකේ ෆයිට් සීන් ටික සම්පූර්ණයෙන් බලන්න පුළුවන්. මොකද පොඩ්ඩක් කට් වෙනවනේ. ඒතකොට පොඩ්ඩක් අවුල් වගේනේ. හරි. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි අද එපිසෝඩ් එක පටන් ගන්නකොටම අපිට පෙන්වන්නේ පාරම්පරික ගල ඇතුලේ පුහුණු වෙන ගමන් ඉන්න ලින්ඩොන්ව. ලින්ඩොන් මෙහෙම දැඩි විදිහට පුහුණු වෙන්නේ ලේ ඇඳුම් වංශයේ ගෝ ඉන්න මරපු නිසා. ඉතින් ඕගොල්ලන්ට මතක ඇතිනේ ඒ දෙන්නා ගත්ත ෆයිට් එක. පාරම්පරික ගල ඇතුලේ පුහුණු වෙන ගමන් ඉන්න ලින්ඩොන්ගේ ෂැඩෝ ටික එකපාරට අතුරුදහන් වීගෙන යනවා. ඉතින් ලින්ඩොන් බලනවා මොකද්ද මේ වුනේ කියලා. ලින්ඩොන්ට හිතා ගන්න බෑ. ලින්ඩොන් වටේට බලනකොට එයාගේ හැම ෂැඩෝ එකක්ම එකපාරට නැති වීගෙන යනවා. එතකොට ලේ ඇඳුම් වංශයේ කට්ටිය ඇවිල්ලා ලින් පවුලට එළියට එන්න කියලා කෑ ගහනවා. ඒක ලින්ඩොන් විතරක් නෙමේ ලින් පවුලේ වැඩිහිටියන්ටත් ඇහෙනවා. ඊට පස්සේ ලින්ඩොන්ගේ සීයා ලින්ෂියාගේ සහෝදරයෙක් දෙන්නට කියනවා ජූනියර්ස්ලා සෙට් එකක් තරම් මෙතනින් යන්න කියලා. මට ඔයාලට කලින් එපිසෝඩ් එකේ කියන්න බැරුණානේ මෙයාගේ සහෝදරයා දෙන්නගේ නම තමයි ලින් කාවාගේම ලින් මෑන්. ඒ සීන් එක කට් කරලා අපිට පෙන්වන්නේ ලින් වංශයේ එළියේ ඉන්න ලේ ඇඳුම් වංශයේ කට්ටිය. ඉතින් මේ අශ්වයේ පිට නැගිලා ඉන්නේ වෙයිටොන්. එයා තමයි ලේ ඇඳුම් වංශයේ නායකයා. ඊට පස්සේ මේ ගේට්ටුව වැදගෙන ලින්ඩොන්ගේ සීයා ඇදුව කට්ටිය එනවා. ඊට පස්සේ ලින්ඩොන්ගේ සීයා වෙයිටොන්ට ආචාර කරලා කියනවා මම ලින්සෙන්ටියන් ඔයාලා මෙතනට ආවේ ඇයි කියලා අපි තාම දන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඒකට වෙයිටොන් කියනවා ඔයාලා කිසි දෙයක් දන්නේ නැහැ වගේ මාව පාන්න හදන්න එපා. ඔයාලා අපේ උපනායකයා වෙන ගෝ ඉන්න මැරුවා. ඒකට පරිගන්න තමයි මම ආවේ කියලා. ඊට පස්සේ ලින්ඩොන්ගේ සීයා ඒ මාන්නේ වෙන්න හේතුව ලේ පවුල ෂී පවුල ඇතුළේ ගැටුම හින්දා කියලා කියන්න හදනකොටම වෙයිටොන් කියනවා මට ඔයාලයි කතා අහන්න නෙමෙයි මම මෙතනට ආවේ. මට හරි පිළිතුරක් දුන්නොත් හොඳයි කියලා. ඊට පස්සේ ලින්ෂෙන්ටින් කියනවා මේක විසඳන්න ලින් පවුලට කුමක් කරන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ වෙයිටොන් කියනවා ගෝයින්ගේ මිනිමරුව බාර දෙන්න කියලා. ඒ විතරක් නෙමෙයි ලේ ඇඳුම් වංශයට ඔයාලගේ වංශෙම යටත් වෙන්නත් ඕන කියලා. නැත්තම් ඔයාලගේ වංශෙම අතුගාලම දානවා කියලා වෙයිටොන් කියනවා. ඊට පස්සේ ලින්ෂෙන්ටියන් කියනවා අපි ලේ පවුලෙන් ගොඩක් කාලයක් ඉඳන් කරදර වින්දා. දැන් ඕගොල්ලොත් ඇවිල්ලා අපිට කරදර කරනවා. අපිට ඔයාලගේ කොන්දේසි පිළිගන්න බෑ කියලා. ඒකට මලපැන්න වෙයිටොන් කරන්නේ ආශයාගේ නුරට පැනලා ලින්ෂෙන්ටියන්ට ප්‍රහාරයක් එල්ල කරන එක. ඒ ප්‍රහාරය වළක්වන්න ලින්ෂෙන්ටියන් ගියාත් ලින්ෂෙන්ටියන් ඉන්නේ ප්‍රාථමික ආත්මාදිරියේ මුල් අවස්ථාවේ. ඉතින් එයාට වෙයිටොන්ව පරාජය කරන්න කිසිසේත්ම බෑ. මොකද ලේටොන් ඉන්නේ ප්‍රාථමික ආත්මාදිරියට වඩා උඩින්. ඊට පස්සේ වෙයිටොන් කියනවා ලින්ෂෙන්ටියන් ඔයා තව ඉන්නේ ප්‍රාථමික ආත්මාවදී මුල් අවස්ථාවේ විතරයි. ඔයා මට කොහොමත් කිසි දෙයක්ම ගැලපෙන්නේ නැහැ. මං ඔයාලට තව එක අවස්ථාවක් දෙන්නම්. ඔයාලා ඉක්මනටම ගෝයින්ගේ මිනිමරුව බාර දෙන්න කියලා කියනවා. ඊට පස්සේ එතකොටම වෙයිටොන් මහත්තයාට මාව ඉක්මනටම මරන්න ඕනේ වගේ නේද කියාගෙන ලින්ඩොන් මෙතනට එනවා. ලින්ඩොන් නවත්තන්න ලින්ඩොන්ගේ තාත්තා කියන්නේ ලින්ෂියාව උත්සාහ කරත් ඒක හරියන්නේ නැහැ. ලින්ඩොන් එතනට එනවා. ලින්ෂියාව කියනවා ඔයා කොහොමද වෙයිටොන්ට ගැලපෙන්නේ නැහැ. එහෙනම් ඉක්මනටම යන්න කියලා. ඊට පස්සේ වෙයිටොන් කියනවා ඔයාලා ලේ ඉන්න ඔයා ගෝයින්න මැරුවා කියලා ඔයාට මං ඉස්සරහා හිටගෙන ඉන්නවත් අයිතියක් තියෙනවා කියලා හිතන්න එපා කියලා ලින්ඩොන්ට කියනවා. ඊට පස්සේ ලින්ඩොන් කියනවා ඕගොල්ලෝ අපිත් එක්ක යුද්ධයකට ආවොත් ඕගොල්ලන්ට අපේ වංශය විනාශ කරන්න පුළුවන් වෙයි. ඒත් ඕගොල්ලන්ගේ පිරිසෙන් බොහෝ ප්‍රමාණයක් අහිමි වෙයි කියලා. ඊට පස්සේ වෙයිටොන් කියනවා ඔයාලගේ ලින් පවුල ගැන ගොඩක් අත්‍යක්ෂේප කරන්න එපා. ඉස්සෙල්ලා මං ඔයාව මරනවා. ඊට පස්සේ ලේ ඇඳුම් වංශයට එරෙවි යාම ගැන ඔයාලගේ මුළු වංශයම විනාශ කරලා දානවා කියලා. වෙයිටොන්ගේ ප්‍රහාරයෙන් බේරිච්ච ලින්ඩොන් වෙයිටොන්ට ප්‍රහාරයක් වගේ එල්ල කරන්න ගිහිල්ලා එයාගේ ස්පීඩ් කර්ස් වලින් එයා අහසට යනවා. ඒ කියන්නේ එයා වාතයේ හිටගෙන ඉන්නවා කියන එක නෙමෙයි මම අදහස් කරේ අර බැල්ට්‍රෝ දෙවෙන් වගේ. මෙයා මෙතන කරන්නේ ස්පීඩ් කර්ස් උඩ හිටගෙන ඉන්න එක. ලින්ඩොන්ට ලේ ඇඳුම් වංශයේ කට්ටිය ඊතල වලින් විදිනවා. ඒත් ලින්ඩොන් ඒ වගේම බේරෙන්න සමත් වෙනවා. ඒ හින්දා වෙයිටොන් කරන්නේ එයා එතන හිටපු කෙනෙක්ගෙන් දුන්නක් අරගෙන එයාම ලින්ඩොන්ට ඊතල වලින් විදින එක. ඒත් ඒ වගේනොත් බේරෙන්න ලින්ඩොන් සමත් වෙනවා. ඒ විතරක් නෙමෙයි ලින්ඩොන් මේ මෙතනදී වාතයේ හිටගෙන ඉන්න හින්දා වෙයිටොන්ට කරන කිසිම ප්‍රහාරයක් හරියන්නේ නැහැ. මොකද වෙයිටොන් ස්පීඩ් මාස්ටර් කෙනෙක් නෙමෙයි. ඒ හින්දා එයාට
ලින්ඩොන් වගේ ආසට යන්නවත් ස්පිට් කසින් පාලනය කරන්නවත් බෑ. වෙයිටොන් වගේම ලින්ඩොන් අතර මෙතන ෆයිට් එකක් වුණා. ලින්ඩොන්ට එක ප්‍රහාරයක්වත් එල්ල කරන්න වෙයිටොන්ට බැරි වෙනවා. ඒ වගේම ලින්ඩොන්ටත් වෙයිටොන් ප්‍රහාර එල්ල කරන්න බැරි වෙනවා. මොකද වෙයිටොන් කියන්නේ ලින්ඩොන්ට වඩා උසස් බල මට්ටමක ඉන්න කෙනෙක්. ලින්ඩොන්ගේ සීල් මාස්ටර් බලය අවම මට්ටමෙන් තුන්වෙනි මට්ටමටවත් එන්න ඕනේ මෙතන ඉන්න වෙයිටොන්ව පරාජය කරන්න. ලින්ඩොන් තාම පළවෙනි මට්ටමේ උච්චම අවස්ථාවේ ඉන්නේ. එයා දෙවෙනි මට්ටමටවත් ගිහිලා නැහැ. ඒ හින්දා තමයි ලින්ඩොන්ට මෙතන වෙයිටොන්ව පරාජය කරන්න බැරි වෙන්නේ. හැම ප්‍රහාරයකින්ම බේරුණු ලින්ඩොන් කියනවා වෙයිටොන් මහත්තයා ඔයාට මාව අද මරන්න බැරි වෙයි වගේ නේද කියලා. ඊට පස්සේ ලින්ඩොන්ගේ වෙයිටොන්ගේ අතර දීර්ඝ සාකච්ඡාවක් යනවා. ඒ සාකච්ඡාවේ සාරාංශය මම කියන්නම්. ලින්ඩොන් කියනවා වෙයිටොන් තා මාස 3කින් අපි යාන් නගරයේ තරගයක් පවත්වමු. ඉතින් ඒ තරගෙන් ඔයා ජයග්‍රහණය කරොත් මම ඔයාගේ අතින් මැරෙනවා. ඒ විතරක් නෙමෙයි මේ මුළු ලින් වංශයම ඔයාට රැත් වෙනවා කියලා. හැබැයි වාසනාවකට හරි මම දිනුවොත් ඔයා මේ ගෝයින්ගේ කාරණෙන් අයින් වෙන්න ඕනි කියලා ලින්ඩොන් වෙයිටොන්ට කියනවා. ඒ යෝජනාව පිළිගන්න වෙයිටොන් කැමති වෙන්නේ නැහැ. ඒත් මෙතනදී ලින්ඩොන්ව අහසකින් ඉඳලා වෙයිටොන්ට මරන්නත් බෑ. ඒ හින්දා වෙයිටොන් කරන්නේ හරි මං වාට මාස 2ක් දෙන්නම්. මාස 2කින් අපි තරඟ පවත්වමු කියලා. ඊට පස්සේ ලින්ඩොන් කලබල වෙනවා. මාස 2කින් එයාට එයාගේ බල මට්ටම වැඩි කරගන්න බෑ. මොකද දැන් පාරම්පරික ගලත් වැඩ කරන්නේ නැතුව ගිහිල්ලා තියෙන්නේ. ඒත් එයාට වංශය වෙනුවෙන් ඒ තීරණය ගන්න වෙනවා. මේ වෙලාවේ ලින්ඩොන් වෙයිටොන්ව කොහොම හරි කැමති කරගන්නවා. ඒ අතරතුරදී ලින් වංශයට ප්‍රහාරයක් එල්ල කරන්නේ නැතුව ඉන්න. හරි ඒ සීන් එක කට් කරලා දැන් අපිට පෙන්නන්නේ ලින්ඩොන්යි ලින්ඩොන්ගේ සීයලා ඇතුළු කට්ටිය සාකච්ඡා කර කර ඉන්නවා. ලින්ඩොන් මෙතන ඔළුව බලාගෙන ඉන්නවා. හැබැයි කිසිම කෙනෙක් කතා කරන්නේ නැහැ. මම අර කලින් කිව්වට සාකච්ඡා කර කර ඉන්නවා කිව්වට. ඊට පස්සේ ලින්ජියා වහනවා ලින්ඩොන් ඔයාට විශ්වාසයිද ඔයාට වෙයිටොන්ව පරාජය කරන්න පුළුවන් කියලා මාස 2කින්. ඊට පස්සේ ලින්ඩොන් කියනවා ඒක උත්සාහ කරලම තමයි බලන්න වෙන්නේ කියලා. ඊට පස්සේ ලින්ඩොන් කියනවා මම යාන් නගරේ යන්න තමයි කල්පනා කරන්නේ. මොකද යාන් නගරේ උසස් තත්ත්වයේ රහස් තාක්ෂණ පෙති වර්ග ඊට පස්සේ සටන් කලා ලියවිලි ඒ වගේ දේවල් එයාට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඊට පස්සේ ලින්ඩොන් කියනවා ඔයා යාන් නගරේට යන්න තීරණය කළා තියෙනවා නම් මම ඔයාත් එක්ක ඔයාගේ පළවෙනි මාවම එවන්නම්. මොකද යාන් නගරේ ගොඩක් කලබලකාරී. ඔයාට ඒකට පුරුදු වෙන්න ටික කාලයක් යයි කියලා. ඊට පස්සේ ලින්ඩොන් කියනවා නෑ එහෙම ඕනේ නෑ මට තනියම යන්න පුළුවන් කියලා. ඊට පස්සේ ලින්ඩොන්ගේ සීයා අහනවා කවද්ද ඔයා යන්න හිතන් ඉන්නේ කියලා. ඊට පස්සේ ලින්ඩොන් කියනවා මම හෙට උදේම පිටත් වෙනවා කියලා. මොකද අපිට දැන් කාලේ ගොඩක් නැහැ. තියෙන හැම තප්පරයක්ම වටිනවා කියලා. ඊට පස්සේ ලින්ඩොන් තනියම හිතනවා මේ බලරෝනේ මොකක් හරි වැරද්දක් තියෙනවා කියලා. ඒ කියන්නේ පාරම්පරික ගලේ මොකක් හරි වැරද්දක් තියෙනවා. ඉතින් යාන් නගරේ යන අතරතුරදී මම කොහොම හරි ඒක හදාගන්නත් වෙහෙස මහන්සියලා වැඩ කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාලත් දන්නවනේ ලින්ඩොන්ට මේ වගේ ගොඩක් එයාගේ වංශය වුණත් රහස්කම ඉගෙන ගන්න පුළුවන් උනේ මේ පාරම්පරික ගලේ හින්දා. එයාගේ බලය ගොඩක් ඉක්මනට වැඩි වුණේ පාරම්පරික ගලේ හින්දා. ඉතින් පාරම්පරික ගලේ පවර් එක නැතුව ලින්ඩොන්ට කොහොමත් ඉක්මනට එයාගේ බල මට්ටම වැඩි කරගන්න බෑ. ඒ හින්දා තමයි ලින්ඩොන් මෙහෙම කල්පනා කරන්නේ. ඊට පස්සේ අපිට වෙන්නන්නේ යන්න ලෑස්ති වෙලා ඉන්න ලින්ඩොන්ව. ලින්ඩොන්ට යන්න නොදී ලින්ඩොන්ගේ නංගියාව අල්ලගෙනම තියාගෙන ඉන්නවා. ඒ වුණාට එතෙන්ට ආව ලින්ඩොන්ගේ යාළුවා එයාව බේර ගන්නවා. කොහොම හරි ලින්ඩොන්ව කිසිම කරදරයක් නැතුව එන්න පුළුවන් වෙයි කියලා ලින්ඩොන්ගේ යාළුවා කියනවා. ඊට පස්සේ මම මාස 2කින් අනිවාර්යෙන් එනවා. ඉතින් මම එනකන් ඔයා මගේ නංගිව බලා ගන්න කියලා. ඊට පස්සේ ලින්ඩොන්ගේ සීයා ඇවිල්ලා ලින්ඩොන්ට දෙනවා එයාලා මේ දවස්වල අර යන්නිවාන් වලින් කල් වලින් ලබාගත්ත මුළු සම්පූර්ණ ලාභයම. ඉතින් ලින්ඩොන් මේක ප්‍රතික්ෂේප කරනවා. ඒත් ලින්ඩොන්ගේ සීයා ඒ සියල්ලම ලින්ඩොන්ට බලයෙන් වගේ ලබා දෙනවා. ඊට පස්සේ ලින්සියාවත් ඇවිල්ලා ලින්ඩොන්ට සුවපතනවා වගේම ඉක්මනට එන්න කියලා කියනවා. පරිස්සම් වෙන්නත් කියලා කියනවා. ඊට පස්සේ අශ්‍යාගේ පිට නැගිලා ලින්ඩොන් එයාගේ පවුලම දිහා බලන් ඉන්නවා. තව මාස 2කින් අනිවාර්යෙන් හමු කියලා. ඊට පස්සේ ලින්ඩොන් අශ්‍යාගෙන් යාන් නගරයේ පැත්තට යන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේ සීන් එක කට් කරලා අපිට වෙන්නන්නේ යාන් නගරයට ගිහිල්ලා ඉන්න ලින්ඩොන්ව. ඉතින් ලින්ඩොන්ට මෙතන එයාගේ ස්පීඩ් පවර් එකට මොකක් හරි අමුද්දයක් දැනෙනවා. ඒ ලින්ඩොන් ගණන් ගන්නෑ. ඊට පස්සේ ලින්ඩොන්ට හම්බ වෙනවා එතන කතා කර කර ඉන්නේ මිනිස්සු දෙන්නෙක්. ඉතින් මේ කට්ටිය කතා කර කර ඉන්නේ වංචීන් වෙන්දේසි ගැන. ඒකේ ගොඩක් පෙති වර්ග සරං කුසලතා එහෙම තියෙනවා කියලා ලින්ඩොන්ට ඇහෙනවා. ඉතින් ලින්ඩොන් ඒගොල්ලන්ට ආචාර කරලා අහනවා වංචීන් වෙන්දේසි තියෙන්නේ කොහෙද කියලා. ඊට පස්සේ එතනින් ඉපදෙන්න මෙයාලා ඉනා වෙලා කියනවා ඔයා ගොය ඇඳුනුත් එක්ක ඔයාට එතනට යන්නවත් පුළුවන් වෙයි කියලා හිතනවාද? ඔයා ගොඩක් දුප්පත් වෙයි කියලා. ඊට පස්සේ ලින්ඩොන් එයා ගාව තිබ්බ යන්නිවාන් පෙති ටිකක් පෙන්නලා කියනවා මට දැන් ඇඳුම් ටිකක් ගන්න තැනක් පෙන්වන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ අපිට වෙන්නන්නේ අලුත් ඇඳුම් වගේක් ඇඳගෙන ඉන්න ලින්ඩොන්ව. හැබැයි මම නම් කලින් ඇඳුම සිට මේ ඇඳුම වල වටා. මොකද මේ ඇඳුම නිකන් අමුතු චාටර් ගතියක් තියෙනවා. ඔයාලට කොහොමද ඉන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න. ඊට පස්සේ අපිට වෙන්නන්නේ ලින්ඩොන්ට වන්දීන් වෙන්නේ යනවා අර පැඩ ගමේ දෙන්න.
ඊට පස්සේ අපිට තව මෙතන පෙන්නනවා ලින්ඩෝන් ඉන්නවා බලන් ඉන්නවා මෙතන කෙනෙක්. ඉතින් අහන්න දෙයක් නැහැ මේ දේවල් මාත්‍රිය කෙනෙක්. මොකද ලින්ඩෝන් මෙතනින් පැනතයි කියලා ඒගොල්ලෝ බය වෙනවා. දුරට ලින්ඩෝන් පල්ලෙට බැරි වෙන්නේ ඉඳලා. ඒ සීන් එකත් එක්ක මාෂල් සීසන් 1 එකේ 4 එපිසෝඩ් එක යනවා. ඉතින් අද වීඩියෝ එක කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. channel එකට සබ්ස්ක්‍රයිබ් කරනවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක ලයික් එකක් දාලා මේ වගේ වීඩියෝ දිගටම බලන්න. අද ඉතින් කියලා මම මතක් කරනවා.